සුබ දවසක්. අද අපි මහන්න යන්නේ මේ ක්‍රොස් හෙඩ් බෑන්ඩ් එක. ඔයාලට පේනවා මේක ඉස්සරහ පැත්තෙන් ක්‍රොස් වෙලයි තියෙන්නේ. ඉතින් මේක මහන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. මේක ඇඩ්ජස්ට් කරන්න පිටිපස්සෙන් ඉලාස්ටික් එකකුත් දාලායි තියෙන්නේ. ඒ වගේම කොණ්ඩෙට ඔළුවට හරි ලස්සනයි මේක. ඉතින් අපි බලමු මේක මහන්න මොනවද උවමනා මේක මහගන්නේ කොහොමද කියලා. ඊට කලින් තව එක දෙයක් කියන්නම්. ඔයාලා මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්මම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. හරි. දැන් බලමු මොනවද මේකට උවමනා කියලා. අපිට සෙන්ටිමීටර 55ක් දිග, සෙන්ටිමීටර 15ක් පළල රෙදි කෑලි දෙකකුත්, සෙන්ටිමීටර 27 ප්‍රමාණයේ එක රෙදි කෑල්ලකුත්, ඉලාස්ටික් කෑල්ලකුත් ඕන වෙනවා. මේ ඉලාස්ටික් කෑල්ලේ දිග සෙන්ටිමීටර 12කුත් පළල සෙන්ටිමීටර් 2ක් පමණත් වෙන්න ඕනේ. ඉස්සර වෙලාම කරන්නේ මේ රෙදි කෑලි 3ක්ම හොඳ පැත්ත ඇතුළට තියෙන විදිහට හරි මැදි දෙකට නවලා ඕපන් පැති දෙක මහගෙන යන්න ඕනේ. මෙන්න මේ විදිහට කෑලි 3ම නවා ගන්න. ඊට පස්සේ විවෘත පැත්ත මැෂින් එකේ මේ විදිහට මහගන්න. කෑලි 3ේම මහගන්න. මේ මහලා ඉවරුණාට පස්සේ අපි මේ කෑලි 3ම හොඳ පැත්තට හරව ගන්න ඕනේ. මේ ලොකු කෑලි දෙක නම් නිකම්ම අතෙන් අනිත් පැත්තට හරව ගන්න පුළුවන්. ඒ චූටි එක හරව ගන්න ඔයාලට 60 කට්ටක් වගේ දෙයක් යූස් කරන්න වෙනවා. හොඳ පැත්තට හරව ගත්තට පස්සේ මේ චූටිම පටි කෑල්ල ඇතුළට ඉලාස්ටික් කෑල්ල යවන්න ඕනේ. ඉලාස්ටික් පටිය චුට්ටක් මහත එකක්නේ අපි ගත්තේ සෙන්ටිමීටර් 2ක් විතර. ඒ නිසා ඒක ඇඹරෙන්නේ නැති වෙන්න පටිය ඇතුලේ යවා ගන්න. මෙන්න මේ විදිහට. ඇඹරෙලා තිබ්බොත් මේක කැවත්තයි ටිකක් අර මහත ඉලාස්ටික් එකක් නිසා. ඉලාස්ටික් එකේ අනිත් කෙලවර ආපහු පටිය ඇතුළට නොයන්න මොන හරි පින් එකක් ගහලා ඒක රඳව ගන්න. ඊට පස්සේ මේක දෙපැත්තම යවා ගත්තට පස්සේ අපි දෙපැත්ත මැෂින් එකේ හොඳට මහගන්න ඕනේ. දැන් ඒ පටියේ දෙකලවර මූට්ටු කරගෙන ඉවරයි. දැන් එක දිග ලොකු පටියක් අරගෙන ඒකේ අර මූට්ටුව තියෙන පැත්ත උඩ පැත්තට මේ විදිහට තියාගන්න. ඊට පස්සේ ඒක හරි මැදින් නමපුවම මූට්ටුව ඇතුළටයි යන්නේ. ඒකලා මේ ඕපන් කෙලවරවල් දෙක එකට තියෙන මැෂින් එකේ මහගන්න. මහම් පාරක් ගහගන්න. අපි ඉස්සර වෙලා මේකට පින් එකක් ගහගෙන යමු. ඊට පස්සේ මහගමු. අපි දැන් මේ පටි මූට්ටු කරගෙන ඉවරයි. වැඩිපුර නූල් කෑලි එහෙම තියෙනවා නම් මේ විදිහට කපලා දාමු.
දැන් අනිත් දිගපටිය අරගෙන ඒකත් මූට්ටුව උඩට තියෙන විදිහට මේ විදිහට ඉස්සරම හදාගන්න. ඒකටලා ඒකේ එක කෙලවරක් මේ ඉස්සලා හදාගත්ත පටිය ඇතුලේ යවන්න ඕනේ. හරියට මේක මුද්දක් වගේනේ. ඒ මුද්ද ඇතුලෙන් තමයි මේක යවන්න ඕනේ. ඊට පස්සේ යවපු කෙලවර ආපහු අරගෙන මේක ඉතුරු වෙලා තියෙන අනිත් කෙලවර උඩින් තියලා ඒකත් පින් එකක් ගහලා රඳව ගන්න. ඊට පස්සේ එතනත් අපි මූට්ටුව දාන්න ඕනේ. ඔන්න දැන් ඔයාලට පැහැදිලිව පේනවා ඇති. මෙන්න මෙහෙමයි මේක ක්‍රොස් කරගන්න. ඒක ඇද්දාම මෙන්න මේ විදිහට පේන්න ඕනේ. මෙතනත් මූට්ටුව දාගන්න ඉස්සර වෙලාම. ඔන්න දැන් මේකේ දෙපැත්ත මූට්ටු කරලා ඉවරයි. මේ පැත්තේ මූට්ටුව, මේ අනිත් පැත්තේ මූට්ටුව. ඒ වගේම මේකේ දිගට දාලා තියෙන මූට්ටුව ඇතුල් පැත්තටයි තියෙන්නේ. ඒක එළියට පෙනෙන්නේ නැහැ. ඒක ඇතුලෙන් තියෙන්නේ. දැන් අපි අර ඉස්සලා හදාගත්ත චූටි ඉලාස්ටික් පටිය ගන්න. ඊට පස්සේ ඒක මහන්නේ මෙන්න මේ විදිහට හොඳට බලා ගන්න. එක කෙලවරක් මේ ක්‍රොස් බෑන්ඩ් එකේ හරි මැදින් තියන්න ඕන මේ විදිහට. ඊට පස්සේ දැන් මේක මැදනේ තියෙන්නේ හරි මැදනේ. එක කෙලවරක් මේ විදිහට ඒ ඉලාස්ටික් එක උඩින් මේ පැත්තට හරවලා නවන්න. ඒ වගේම අනිත් කෙලවර ආපහු ඒ නමපු එකට උඩින් තියලා හරවලා නවන්න. ඊට පස්සේ මේක එහෙම නොවෙන්න පින් එකක් ගහලා මැෂින් එකේ මහ ගන්න ඕනේ. අපි ඊට කලින් එහා පැත්තත් ඒ විදිහටම හදාගෙන ඉමු. මම ආපහු කියන්නම් ඔයාලට මේක දැන් අනිත් කෙලවර තියෙනවනේ ඉලාස්ටික් පටිය අනිත් කෙලවර මෙන්න මේ විදිහට දිග පටියේ කෙලවරට ගේන්න ඕනේ. කෙලවර හරි මැදින් තියාගන්න මේ විදිහට. ඊට පස්සේ අර දෙපැත්තේ ඉතුරු වෙලා තියෙන කොටස් දෙක මේ ඉලාස්ටික් පටියට උඩින් මේ විදිහට තියාගන්න ඕනේ. ඊට පස්සේ ඒකත් එහෙම නොවෙන්න පින් එකකින් රඳවගෙන මේ දෙකම මැෂින් එකේ මැහුම් පාරවල් කීපයක් එක උඩ එක දාන්න ඕනේ. ඔන්න දැන් අපි මේ ක්‍රොස් හෙඩ් බෑන්ඩ් එක මහගෙන ඉවරයි. මේක දැන් මේ විදිහටයි පේන්න තියෙන්නේ. වැඩි නූල් කෑලි තියෙනවා නම් කපලා අරින්න මේ වගේ. ඊට පස්සේ මේකේ අර මහත පටිය, ඒ කියන්නේ ඉලාස්ටික් නැති පටිය එකපාරට මෙන්න මේ විදිහට අදින්න. එතකොට අර ඉලාස්ටික් කෑල්ල ඇතුළට ගිහිල්ලා නොපෙනී යනවා. එළියට පේන්නේ නැති වෙන්න ඒක නොපෙනී යනවා. අනිත් පැත්තත් ඒ විදිහට මේ පැත්තට අදින්න. දැන් අපි මූට්ටුවක් දැම්මා කියලා හොයාගන්නත් නැහැ. ඒ වගේම මේ හෙඩ් බෑන්ඩ් එක ලස්සනට ඔයාලට පේනවත් ඇති. ඉතින් මේ විදිහටයි මේක මහගන්නේ. හරිම පහසුයි. විනාඩි 5ක්වත් යන්නේ නැති තරම් ඇත්තටම. අර ඔයාලට කියලා දෙන්න වෙලාව ගියාට මහන්න මේ තරම් වේලාවක් යන්නේ නැහැ. ඉතින් ඒකවර කීපයක් මහන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේක හොඳ බිස්නස් එකක්. ස්ක්‍රන්චීස් වගේම ඊටාම හොඳ බිස්නස් එකක්. හොඳ ගානකට දෙන්නත් පුළුවන්. ඉතින් බලන්න ඒ ගැනත් ඔයාලා පොඩ්ඩක් හිතලා. ඉතින් ඔයාලට සුබ දවසක්. මාව ෂෙයා කරන්නත්, සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.